සාදරයෙන් පිළිගන්නවා හාට් ටීවී බ්‍රදර්ස් කිචන් එකට ඔබ ලාංකීය උත්සව අවස්ථා ගත්තම ඒ උත්සව අවස්ථාවේ රසකැවිලි කියන්නේ ඊටමත් වැදගත් දෙයක්. අද ඔයාලට කියලා දෙනවා ඊටමත් ඉක්මනින් පහසුවෙන් ඕනම උත්සව අවස්ථාවකට ගැලපෙන ආකාරයට අලුව හදාගන්නේ කොහොමද කියලා. මේ අලුවත් විවිධ රසවලට විවිධ ක්‍රමවලට හදන්න පුළුවන්. අපි ඉදිරියේදී ඒ හැම ක්‍රමයක්ම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ හැම වීඩියෝ එකක්ම මම රසකැවිලි ප්ලේලිස්ට් එකට ඇඩ් කරලා තියන්නම්. ඒක බලන්න. හරි අපි දැන් වීඩියෝ එකට යමු. මම මෙතනදී හාල් හොඬු 3ක් අරගන්නවා. ඒ කියන්නේ ග්‍රෑම් 750ක්. ඒ හාල් ටික මෙන්න මේ ආකාරයට හොඳට හොදා ගන්න. හාල් හොදා ගන්න ආකාරය වීඩියෝ එකක් මම දාලා තියෙනවා කලින්. ඒක බලන්න. හාල් මේ ආකාරයට 3-4 පාරක් හොදා ගන්න. හාල් හොදන වතුර ටික වීසි කරන්න එපා. ඒක දාන්න මල් පැල වලට. හාල් ටික හොඳට හොදාගෙන මෙන්න මේ ආකාරයට වතුර වැඩියෙන් තියලා පැයකමාරක් පෙඟෙන්න දෙන්න. මේ තියෙන්නේ පැයකමාරක් පොඟවගත්ත හාල් ටික. මේ පෙඟිච්ච හාල් ටික මෙන්න මේ වගේ කිරිගොට්ටකට දාගෙන වතුර බේර ගන්න. කිරිගොට්ටේ හාල් ටික මෙන්න මේ විදිහට තුනී කරගන්න. එතකොට ඉක්මනට වතුර බේරෙනවා. මේ ආකාරයට වතුර බේරෙන්න විනාඩි 10ක් 15ක් විතර තියෙන්න අරින්න. වතුර හොඳට බේරුණාට පස්සේ මෙන්න මේ වගේ රෙදි කෑල්ලක් අරගෙන වතුර බේරගත්ත හාල් ටික මේ විදිහට තුනී කරගන්න. හාල් ටික තුනී කරලා පැයකමාරක් විතර තියෙන්න දෙන්න. එතකොට හොඳට වේලෙනවා. කිසිම වෙලාවක අවුවේ තියන්න එපා, රස වෙනස් වෙනවා. ඊට පස්සේ වාට පුළුවන් මෝලකින් හරි, ගෙදර බ්ලෙන්ඩරෙන් හරි, වංගෙඩියෙන් හරි කොටා ගන්න. මම නම් මේක මෝලෙන් කොටා ගත්තා. ගේ ඉස්සරහා තියෙන හිඳ ලේසිනේ. ඒ විදිහට කොටාගත්ත හාල් පිටි ටික කඩදාසියක් දාලා මෙන්න මේ විදිහට තුනී කරලා විනාඩි 10ක් 15ක් විතර තියාගන්න. ඊළඟට වතුර නැති වියලි කබලක් ලිපේ තියාගන්න. ලිපේ තියාගෙන ඒකට මම කොටාගත්ත හාල් වලින් භාගයක් එකතු කරගන්නවා. මොකද බදින්න ලේසි නිසා. ඊළඟට ලිප පත්තු කරගෙන අඩුම ගින්දරේ තියාගෙන මෙන්න මේ වගේ එක දිගට කලවම් කරන ගමන් බෙද ගන්න. එතකොට ඒකාකාරීව අපිට හාල් පිටි ටික බෙද ගන්න ලේසියි. ටිකක් වෙලා හාල් ටික බදිනකොට ඔයාට තේරෙනවා හාල් ටික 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 වේලෙනවා කියලා. හරියට විනාඩි 5කින් 6කින් විතර අතර අරන් බලන්න හාල් ටික වියලි ගතිය දැනෙනවද කියලා. එතකොට පිටිවල තියෙන ජලය වාෂ්ප වෙලා ඉවරයි. හරිද? එතනින් එහාට ටිකක් පරිස්සමෙන් බැද ගන්න, කර වෙන්න දෙන්න එපා. ටික වෙලාවක් මේ විදිහට බැද ගන්නකොට පිටි වේලෙනකොට ඔයාට පේනවා දුමක් වගේ පිටි අංශුත් උඩට එනවා. දැන් බලන්න දැන් අපේ හාල් ටික හොඳට බැදිලා තියෙන්නේ. මෙන්න මේ වගේ රන්වන් පාට පේන්න ඕන යට අඩියේ. මේ වෙලාවේදී හාල් ටික බෙදෙන හොඳ සුවඳකුත් එනවා. ඒ කියන්නේ හාල් ටික බැදිලා. අන්න ඒ වෙලාවේදී වගේ ගෑස් කුකර් එකට බැදගත්ත හාල් පිටි ටිකක් මෙන්න මේ වගේ ඉහින්න. ඉහිනකොට මෙන්න මේ වගේ හොඳට පත්තු වෙනවා කියලා කියන්නේ හාල් ටික හොඳට බැදිලා. ඒ බැදගත්ත හාල් පිටි ටික මෙන්න මේ විදිහට හොඳට තුනී කරගන්න. තුනී කරගෙන හොඳට නිවෙන්න දෙන්න. ඒ ආකාරයට ඔක්කොම හාල් පිටි ටික බෙදලා නිවා ගන්න. ඒ ආකාරයට බෙදලා නිවාගත්ත හාල් පිටි පෙනේරයක් භාවිතා කරලා දෙසරයක් තුන් සැරයක් හලා ගන්න. හාල් පිටි හලලා ඉවර වෙනකොට මෙන්න මේ වගේ කැට ඉතුරු වෙනවා. එහෙම කැට ඉතුරු නොතින් නැවතත් කුඩු කරලා හලා ගන්න. මේ හලාගත්ත හාල් පිටි වලින් ටිකක් මේ විදිහට වෙන් කරගන්න අලුව වල දවට ගන්න අවශ්‍ය නිසා. ඊළඟට අලුව ටික තුනී කරගන්න අවශ්‍ය නිසා කෙසෙල් කොළ කෑලි දෙකක් මේ විදිහට වඩවලා තියාගන්න. කෙසෙල් කොළ හොයාගන්න නැත්නම් ඒ වෙනුවට ස්ක්‍රේපර් එකක් හරි, පිහියක් හරි, පොලිතින් බෑග් එකක් හරි, එහෙම නැත්නම් ලන්ච් ෂීට් එකක් උනත් භාවිතා කරන්න පුළුවන් තුනී කරගන්න. ඊළඟට තාච්චියක් මේ විදිහට ලිපේ තියාගෙන ලිප ඔන් කරගන්න. ලිප ඔන් කරගෙන සීනි මේසෙ හැඳි 6ක් 7ක් එකතු කරගන්න. සීනි එකතු කරගෙන සීනි ටික කැරමල් කරගන්න. මේ විදිහට සැරෙන් සැරේ කලවම් කරනකොට ඉක්මනින් දිය වෙනවා. මේ වෙලාවේදී ගින්දර මධ්‍යම ප්‍රමාණය තියාගන්න. මේ විදිහට සීනි ටික දිය වෙන තෙක් සැරෙන් සැරේ කලවම් කරගන්න. දැන් සීනි ටික දිය වෙලා තියෙන්නේ. මම දැන් ගින්දර ටිකක් වැඩි කරගන්නවා. ගින්දර ටිකක් වැඩි කරගෙන මෙන්න මේ වගේ ටිකක් පෙනෙනකොට එක දිගට හැඳි ගන්නවා. මේ විදිහට ටික වෙලාවක් එක දිගට හැඳි ගන්නකොට මෙන්න මේ වගේ උතුරන්න ගන්නවා. අන්න එතකොට උණු වතුර කෝප්ප 4මාරක් එකතු කරගන්න. එකතු කරගෙන සීනි කැටි හැදිලා තියුණොත් ඒ ටික දිය වෙනකන් කවලම් කරන්න. දැන් ගින්දර නැවතත් අඩු කරගන්න. ගින්දර මේ වෙලාවේදී මධ්‍යම ප්‍රමාණයට තියාගන්න. ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියාගෙන එක දිගට මේ විදිහට හැඳි ගන්න. සාමාන්‍යයෙන් ඔයාලට මේ පැණි ටික හදාගන්න විනාඩි 5ක් 10ක් අතර කාලයක් ගත වෙන්න පුළුවන්. පැණි ටික මෙන්න මේ වගේ හොඳට නටනකොට පදම ගානට ඇවිල්ලා තියෙන්නේ. අපිට මේක බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ දීසියකට පැණි බිඳු කීපයක් දාලා බලන්න. එතකොට පැණි එක මේ වගේ බුබුලක් විදිහට තියෙනවා නම් එතකොට පදම හරි. මේ ගානට නටන වෙලාවේදී ඔයා කලවම් කරනකොට ඔයාට දැනෙනවා මේක හොඳට උකු වෙලා තියෙන්නේ කියලා. දැන් ලිපේ ගින්දර ටිකක් අඩු කරගන්න. ලිපේ ගින්දර අඩු කරගෙන විනාඩියක් දෙකක් හොඳට කලවම් කරන්න.
ඒ විදිහට හොඳට කලවම් කරලා වැනිලා මූඩි දෙකක් විතර එකතු කරගන්න. වැනිලා එකතු කරගෙන නැවතත් හොඳට කලවම් කරන්න. දැන් අපේ පැණි එකේ පදම හරි. දැන් මම ලිප ඕෆ් කරගන්නවා. ලිප ඕෆ් කරගෙන මේ විදිහට ටික වෙලාවක් කලවම් කරන්න. කලවම් කරලා විනාඩි 30ක් විතර නිවෙන්න දෙන්න. මේ තියෙන්නේ නිවුනට පස්සේ බලන්න හොඳට උකු වෙලා තියෙන්නේ. ඔයා හදන පැණි එක මේ විදිහට නිවුනම ගොඩක් උකු වැඩි නම් වතුර ඩිංගක් එකතු කරගෙන නැවතත් ටිකක් නටව ගන්න. හැබැයි ගොඩක් නටවන්න එපා. නටවල විනාඩි 10ක් 15ක් නිවා ගන්න. අලුව මිශ්‍රණය තුනී කරගන්න මම මේ වගේ ලෑල්ලක් භාවිතා කරනවා. බැදගත්ත හාල් පිටි වලින් වෙන් කරගත්ත කොටස තියෙනවනේ. අන්න ඒකෙන් ටිකක් මේ විදිහට හොඳට මේ ලෑල්ලට ඉහා ගන්න. ඊට අමතරව පිහියක්, කෙසෙල් කොළ දෙක, එහෙම නැත්නම් තුනී කරගන්න අවශ්‍ය පිහියක් හරි ස්ක්‍රේපර් එකක් හරි, ඒ වගේම අවශ්‍ය නම් අඩි රූලක් ප්ලාස්ටික් කරලා තියාගන්න. ඊළඟට අපි හදාගත්ත පැණි එකෙන් ටිකක් මේ විදිහට වෙන් කරගන්න. බැරි වෙලා හරි අපිට පැණි වැඩි වුණොතින් කියලා තමයි මේ විදිහට වෙන් කරගන්නේ. පැණි මදි නම් පස්සේ එකතු කරගන්නත් පුළුවන් එතකොට. ඊළඟට බැදගත්ත හාල් පිටි වලින් ටිකක් පැණි එකට එකතු කරගන්න. එකතු කරගෙන හොඳට මේ විදිහට කලවම් කරන්න. පිටි එකයි පැණි එකයි මෙන්න මේ වගේ හොඳට මිශ්‍ර වුණාම තව පිටි එකතු කරගන්න. පිටි එකතු කරගෙන නැවතත් හොඳට කලවම් කරන්න. මේ ආකාරයට ඔක්කොම පිටි ටික ටික එකතු කරගන්න. එතකොට ඔයාට කිසිම ගැටලුවක් නැතුව අලු එක හදාගන්න පුළුවන්. මෙන්න මේ ගානට අනා ගන්න. ඒ කියන්නේ තෙතත් නැහැ, ඝනත් නැහැ. ඔයා කිසිම බයක් වෙන්න එපා. මේක එකපාරට හයි වෙන්නේ නැහැ. ඒ හින්දා ඔයාට අවශ්‍ය ප්‍රමාණයට පිටි එකතු කරගන්න පුළුවන්. ඊළඟට බැදපු හාල් පිටි හාගත්ත ලෑල්ල මතට අපි හදාගත්ත අලුව මිශ්‍රණය මේ විදිහට එකතු කරගන්න. ඒ විදිහට අලුව මිශ්‍රණය ලෑල්ලට එකතු කරගෙන ඒක උඩට බැදගත්ත හාල් පිටි ඉහා ගන්න. ඉහාගෙන සම්පූර්ණයෙන් මෙන්න මේ විදිහට තුනී කරගන්න. ඊළඟට කෙසෙල් කොලයක් භාවිතා කරලා මෙන්න මේ විදිහට හොඳට තුනී කරගන්න. මෙතනදී ඝනකම අඟල් 3 කාලක් විතර තියාගන්න. ඔයාට පුරුදු වෙනකන් සමචතුරස්‍රයක් ආකාරයට තුනී කරා නම් කපා ගන්න ලේසි. කෙසෙල් කොලෙන්ම මේ දාරත් හොඳට මෙන්න මේ විදිහට හදා ගන්න. ඊළඟට කපා ගන්න ලේසි වෙන්න අඩි රූලක් භාවිතා කරලා මම අඟල් 1මාරට ලකුණු කීපයක් දා ගන්නවා. මෙතන අන්තිම කොනේ පොඩ්ඩක් එහාට මෙහාට උනා මම ඒක කපද්දි වෙනස් කර ගන්නවා. ඊළඟට අපි මාක් කරගත්ත තැන්වල ඉඳලා කෙලින් පහලට ඉරි ගහ ගන්නවා. මෙතෙන්දි මේ ඉර පල්ලෙහාටම කැපෙන්න ගන්නෑ. උඩින් සරල ලකුණක් විතරයි දාගන්නේ. මෙහෙම කරාම ඔයාට මේ අලුව කෑල්ල හරියටම කිරිබත් කොටුවේ හැඩයට කපා ගන්න පුරුදු වෙන්න ලේසි. ඒ වගේම බැරි වෙලා හරි වැරදුනොතින් ඒ ඉර මකලා අලුතෙන් හදා ගන්න පුළුවන් හින්දා. ඊළඟට කිරිබත් කොටු හැඩේ එන විදිහට හරස් අතට ඉරි ගහ ගන්න. ඒ විදිහට හරස් අතට ඉරි ගහලා නැවතත් කෙලින් අතර ගහගත්ත ඉර යටටම යන විදිහට කපා ගන්න. මෙන්න මේ විදිහට වෙන් වෙන ආකාරයටම කපා ගන්න. ඔයාට මේක වඩාත් ලේසි පිහියේ ඉස්සරහා කොටසට ඇඟිල්ලෙන් මෙන්න මේ විදිහට බරක් යොදාගෙන පල්ලෙහාට කපාගෙන එන්න. මෙතෙන්දි පිහියේ අලුව මිශ්‍රණය ගෑවිලා තියෙනවා නම් ඒක සුද්ධ කරගන්න මතක තියාගන්න නැත්නම් කැපෙන්නේ නැහැ. ඊළඟට ඒ විදිහටම හරස් අතර කපා ගන්න. ඒ ආකාරයට කපාගත්ත අලුව කෑලි වල බැදගත්ත හාල් පිටි මෙන්න මේ ආකාරයට දවට ගන්න. ඒ ආකාරයට ඔක්කොම කෑලි වල හාල් පිටි දවට ගන්න. මෙතෙන්දී හැඩය වෙනස් වෙලා තියෙනවා නම් හැඩය හදා ගන්නත් පුළුවන්. ඒ විදිහට හදා ගන්න අලුව ටික පැතලි පෘෂ්ඨයක තියලා පැයක් විතර තියෙන්න අරින්න. මේ තියාගන්න කාලය අඩු වෙන්නත් පුළුවන් වැඩි වෙන්නත් පුළුවන්. ඔයාගේ අලුව එක සෙට් වෙනකන් තියාගන්න. ඒ ඇති. මේකට වට ගන්න පුළුවන් අලුව කපන්න ගත්ත ලෑල්ලම. එතකොට අලුව ටික හොඳට සෙට් වෙනවා. ඒ විදිහට හදාගත්ත අලුව ටික මේසෙට යවනකොට ඊටමත් ලස්සනට අඩුක් කරගන්න පුළුවන් ක්‍රමයක් මම දැන් ඔයාලට කියලා දෙන්නම්. මේ වගේ දීසියක් අරගෙන මේ කපාගත්ත අලුව වල ලොකු කෑලි යටම ස්තරයට තියාගන්න. තියාගන්නකොට මෙන්න මේ වගේ මලක් ආකාරයට තියාගන්න. ඊළඟට දෙවනි තට්ටුව තියාගන්නකොට අලුව කෑලි දෙකක් මැද්දෙන් මෙන්න මේ වගේ තියාගන්න. දැන් ඒ ආකාරයට වටේටම තියාගන්න. මෙන්න මේ විදිහට මාරු කරලා ඔයාට අලුව ටික උඩට තියාගන්න පුළුවන්. උඩටම යනකොට පොඩි කෑලි තියුවනම් ලස්සනට එනවා. ඊළඟට අලුව කෑල්ලක් මෙන්න මේ ආකාරයට තියාගන්න. තව අලුව කෑල්ලක් මෙන්න මේ විදිහට තියාගන්න. දැන් මේක හරියට නිලුම් මලක් වගේ. ඔයාට කැමති නම් මේ විදිහට කෑලි දෙකක් තියන්න නැතුව තියන්නත් පුළුවන්. දැන් අපි බලමු අලුව කල් තියාගන්නේ කොහොමද කියලා. මෙන්න මේ වගේ කන්ටේනර් පෙට්ටියක් අරගෙන ඒකට බැදගත්ත හාල් පිටි ඝනකම ලේයර් එකක් විදිහට දාගන්න. හාල් පිටි මේ විදිහට දාගෙන මම අලුව ලේයර් එකක් මේ විදිහට තියාගන්නවා. ඊළඟට නැවතත් බැදගත්ත හාල් පිටි එකතු කරගන්නවා. ඔයාට මේක සම්පූර්ණ වැහෙන ගානට එකතු කරගන්න පුළුවන් නම් කිසිම ගැටලුවක් නැහැ. එතකොට අලුව තෙද බහිනේවා, පෙඟිනේවා කිසි කතන්දරයක් එන්නේ නැහැ. දැන් නැවතත් අලුව ලේයර් එකක් මේ විදිහට තියාගන්නවා. හාල් පිටි ලේයර් එකක්
ඊළඟට අලුව ලේයර් එකක් මාරුවෙන් මාරුවට සම්පූර්ණයෙන් තියාගන්න. අපි මේ රෙසිපි එකෙන් අලුව කෑලි 24ක් කපා ගත්තා. ඒ කියන්නේ කොන් කෑලි නැතුව. ඉතින් ඔයත් මේ විදිහට අලුව හදලා බලන්න. හදලා මොනවා හරි ගැටලුවක් තියෙනම් අපිට කමෙන්ට් කරන්න. අපි ඉක්මනටම උත්තර දෙන්නම්. මේ විදිහට හදලා රෙසිපි එක හොඳ නම් ඒකත් කමෙන්ට් කරන්න කියලා මතක් කරනවා. ඔයා හදපු අලුව වල ෆොටෝ එකක් අපේ Facebook page එකේ post කරන්න කියලාත් මතක් කරනවා. මේ වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට බලන්න share කරන්න. Heart TV YouTube channel එක subscribe කරන්න. අපේ Facebook page එක, Instagram page එක, TikTok page එක follow කරන්න කියලා මතක් කරනවා. කමෙන්ට් කරන්න, like කරන්න, share කරන්න. මේ වගේ අලුත් රසවත් වෙනස් විදිහේ වීඩියෝ එකකින් නැවතත් හමුවෙමු. ස්තුතියි.